සමාජ සංගායනා සමන්ත චක්කමාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සබ්බ පාපස්සකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනන්ති සද්ධා බුද්ධි සම්පන්න කාරුණික පින්නතුන් හැම කෙනෙක්ම ඉතාමත්ම ශ්‍රද්ධාවකින් යුක්තව භක්තියකින් යුක්තව මේ වෙලාවේදී මේ හිමිදිරියේ සූදානම් වෙලා සිටින්නේ සැදී පැහැදී සිටින්නේ ලෞතුරා බුදු අමාමෑණින් වහන්සේ විසින් දේශනා කොට වදාළ ඒ සද්ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කරන්නට. අද දවසේදී අපි මේ ධර්ම දේශනාවට පාදක කරගන්නේ මාතෘකා කරගන්නේ අපේ ලෞතුරා ගෞතම බුදුපියාණන් වහන්සේ පමණක් නෙවෙයි මේ ලෝකෙට පහළ වෙච්ච සෑම බුදුරයන් වහන්සේ නමක්ම දේශනා කොට වදාළ ගාථාවක්. මේ ගාථාවේ සරල අදහස තමයි තේරුම තමයි සියලුම බුදුරයන් වහන්සේලාගේ ධර්ම දේශනාවන්හි හරය මේ ගාථාව තුළ කැටි කරලා තියෙනවා. සියලුම බුදුරජාණන් වහන්සේලා දේශනා කොට වදාළ ඒ සද්ධර්මය අපිට සම්පිණ්ඩණය කරලා කැටි කරලා මේ ගාථාව තුළින් දේශනා කරන්න පුළුවන්කම තියෙනවා. මේ ගාථාව තුළ අන්තර්ගත වෙන්නේ ඇත්තටම බුදු දහම. හුඟක් දෙනෙක් මොකක්ද බුදු දහම කියන එක හඳුනගන්න බැරුව බුදු දහම හොයාගෙන බුදු දහම තියෙන රටවල් වලට සංක්‍රමණය වෙනවා. විශේෂයෙන් යුරෝපීය උගතුන් බුද්ධිමතුන් මේ තාක්ෂණික ලෝකය තුල මේ විද්‍යාත්මක ලෝකය තුල ඒත් ඉගෙන ගත්තා වූ දහම ඒ වගේම දර්ශනයන් මේ වර්තමාන ලෝකයට නොගැලපෙන බව හොඳින් අවබෝධ කරගෙන බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය සොයාගෙන ඒ ධර්මය අදටත් නොකිලිටිව පවතින නොකැලැල්ව පවතින ශ්‍රී ලංකාව වගේ රටවල් වලට සංක්‍රමණය වෙනවා. ශ්‍රී ලාංකික අපිත් මේ ධර්මයේ හරය හොයාගන්න බැරුව බොහෝ සිද්ධස්ථානවලට වෙහෙර විහාරවලට ඒ වගේම නොයෙකුත් ඉගැන්වීම් සිද්ධ කරන ආයතනයන් වලට මේ දහම උගන්වන ආයතන තියෙනවනේ. නොයෙක් නොයෙක් ආකාරයට මේ ධර්මයේ උගන්වන තැන් තියෙනවා. මම පහුණු කාලෙක දැක්කා එක්තරා දැන්වීමක් එක් ආයතනයක් ඒ ආයතනයට රුපියල් 5000ක් බැඳපුවාම ඉක්මනින්ම සෝවාන් වෙන මාර්ගය පැහැදිලි කරලා එවන පත්‍රිකාවක් එවනවා කියලා. ඉතින් රුපියල් 5000ට සෝවාන් වෙන්න පුළුවන් නම් රුපියල් 25000ක් 30000ක් වගේ වියදම් කළොත් සමහර විට ඊට වඩා එහා ගියපු මාර්ගඵලයක් උනත් ලබා ගන්න බැරි වෙන එකක් නැහැ. ඒ වගේම නොඑක් තැන්වල අපි දකිනවා දැන් මේ ධර්මය මේ සද්ධර්මය එම නැත්තං බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛ දේශනාව නොඑක් ආකාරයට දේශනා කරනවා. ඒ වගේම අපේ රටේම උගත් භික්ෂුන් වහන්සේලා අතර ධර්මදර භික්ෂුන් වහන්සේලා අතර නොඑක් නොඑක් කතිකාවත් ඇති වෙලා තියෙනවා මේ ධර්මය සම්බන්ධයෙන්. ඉතින් අපි මේ විදිහට මේ ධර්මය පිළිබඳව සැක සංකා ඇති කරගන්නකොට
වෙහෙර විහාරස්ථාන මාරු කර කර ධර්මයේ උගන්නන තැන් වෙනස් කර කර අපි ධර්මයේ හොයාගෙන යනකොට අපි අතරමං වෙනවා. ඇතරම මේ දහම අපි ළඟම තියෙනවා. මේ ධර්මය කැටි කරලා අපිට ගන්න පුළුවන් ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ගාථා ධර්මය හරියට තේරුම් අරගන්නවා නම්. මෙහෙම නිසි විදිහට තේරුම් අරගත්තොත් අපිට ඇත්තටම එක එක සිද්ධස්ථාන මාරු කර කර නිවන් දැකීමේ අරමුණින් යන්න වෙන්නේ නැහැ. ඒ වගේම නිවන අරමුණු කරගෙන මහා ලොකු පින්කම් කර කර අපිට මේ රටවටේ යන්න වෙන්නේ නැහැ. ඒ නිසා සියලු බුදුවරයන් වහන්සේලා විසින් දේශනා කොට වදාළ සද්ධර්මයේ කැටිවෙච්ච මේ ගාථාව තුළ අන්තර්ගත වෙන්නේ සබ්බ පාපස්සාකරණ. ඒ කියන්නේ සියලුම පව් නොකරන. එතකොට අපි දැනගන්න ඕනේ පව් කියන්නේ මොනවද කියලා. පව් වල ස්වභාවය තමයි කරන වෙලාවට අපිට සතුටක් දැනෙනවා, මිහිරක් දැනෙනවා. ඒකනේ කරන කලට පව් මිහිරිය මීසේ කිව්වේ, මීසේ කියලා කිව්වේ මේ පැණි වගේ. දඩේම යන්නේ මිනිස්සු විනෝදෙට, මාළු අල්ලන්න යන්නේ මිනිස්සු විනෝදෙට. ඒ වගේම පාපයට පුදුමාකාර ඉක්මනින් මිනිසුන් නැඹුරු වෙනවා. පාපයට ගැති වෙනවා. පාපය කරන්න ආසාවක් ඇති වෙනවා. ඒක තමයි පවේ ස්වභාවය. හැබැයි කරන කලට පව් මිහිරිය මිසේ කියලා කිව්වට විඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ. මොකද ගින්නට දර වැඩි වෙන්නේ. දර දාන්න දාන්න ගින්දර වැඩි වෙනවා. ඒ වගේ මේ පාපය කියන එක කරන වෙලාවට මිහිරි වුණාට මේක විඳින්න ගියපුවාම එයින් ලැබෙන විපාක විඳිනකොට හරියට ගින්නක් වගේ ඉවරයක් නැහැ, කෙලවරක් නැහැ. එතකොට පාපය කියන එක අපිට සරලව තේරුම් අරගන්න පුළුවන් පසුතැවිලි වෙන දේවල් පාපය හැටියට හඳුන්වන්න පුළුවන්. අපායේ ගිහිල්ලා ලෝදිය හැලියේ බැහැලා කටු ඉඹුලේ නැගලා කටු බෙරේ ඇතුලේ කැරකිලා එහෙම නැත්තම් අර කියත් වලින් කපනකොට ඒ දැනෙන වේදනාවට වඩා වේදනාවක් සමහර විට යම්කිසි වැරදි වැඩක් කළාට පස්සේ අපිට රාත්‍රියේ නිින්දට යනකොට ඒ තමන් කරපු වැරද්ද මෙනෙහි වෙනකොට ලොකු වේදනාවක් ඇති වෙනවා. පසුතැවිල්ලක් ඇති වෙනවා. අපි මේ ලෝකේ 6-4 දන්න මිනිස්සුනේ. 6-4 කියලා කිව්වේ දිව්‍ය ලෝක 6 සහ අපාය 4. එතකොට 6-4 තේරෙන මිනිස්සයා කියලා කියන්නේ හොඳ නරක තේරෙන මිනිස්සයා. පාපය අපිට කෙටියෙන් කියන්න පුළුවන් පව් කියලා කියන්නේ නරක දේවල් කියලා. නුවණැත්තෝ නුගුණ කියන දේවල් කියලා. ඒ වගේම නෛතික හා සමාජීය නීතීන්ට රීතීන්ට අනුමත නොවන දේවල් කියලා. මෙන්න මෙහෙම සරලව තේරුම් අරගන්න. සරලව තේරුම් අරගෙන හිතන්න අපරාධේ මං එහෙම කිව්වේ. අපරාධේ මම එහෙම ගැහුවේ, බැන්නේ, කළේ, ගියේ. මෙන්න මෙහෙම හිතන්න ඉඩ තියෙන දේවල් නොකරයි. ඒක තමයි සබ්බ පාපස්සාකරණං කියලා කියන්නේ. මේවා අපිට මෙලව ජීවිතේම විපාක දකින්න ලැබේවි. සමහර විට ඊළඟ භවයේ ඉඳලා විපාක ලැබේවි. සමහර විට තුන්වෙනි භවයේ ඉඳලා විපාක ලැබේවි. සමහර විට අහෝසි වෙලා යන්න පුළුවන් ඒ බුදු කෙනෙක් හමුවේ නිවන් දැක්කොත්. ඒිට මෙහා මේ සංසාරේ අපිට නිවනට මෙහා අනිවාර්යයෙන්ම මේ දේවල් වලට අපිට විපාක ලබා ගන්න සිද්ධ වෙනවා. මොනවටද? පව්කම් වල. ඒ වගේම තමයි කෙනෙක් හිතන්න පුළුවන් මේ පාපය කියන එක තමන් කරගන්න දෙයක්. ඒ නිසා මට ඒකේ විපාක තියෙයි, අනික් අයට කරදරයක් නැත්තම් මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා. නමුත් මේ මම කියලා කියන්නේ පංචස්කන්ධයකින් නිර්මාණය වෙච්ච ඒකකයක්. මම මියපරලව ගියාට පස්සේ නැවත වතාවක් ප්‍රතිසන්ධියක් ලබා ගන්නේ නච්චසෝන අඤ්ඤෝ කියලා මමත් නොවන වෙන කෙනෙකුත් නොවන ආකාරයට. එතකොට කෙනෙක් තර්ක කරන්න පුළුවන් වෙන කෙනෙක් වෙනුවෙන් මම මොකටද පින් කරන්නේ? එහෙම නැත්නම් වෙන කෙනෙක් වෙනුවෙන් වෙන කෙනෙක් විපාක ලබනවා නම් මම මේ භවයේදී පව් කරපුවාම මොකද වෙන්නේ කියලා. නමුත් නච්චසෝන අඤ්ඤෝ මමත් නොවේ, හැබැයි වෙන කෙනෙකුත් නෙවෙයි. ඒ වගේම තමයි අපිට මේ පංචස්කන්ධයෙන් ලැබිච්ච මම කියන ඒකකය මගේ නොවේයි නම් මම කොහොමද සාධාරණීකරණය කරන්නේ? මම කාටවත් කරදරයක් නැතුව කරගන්න පව්වලට කාටවත් ඇති වැඩේ මොකක්ද කියලා.
ඒ නිසා පාපය තව කෙනෙකුට හිංසාවක් පීඩාවක් වුණත් නොවුණත් බුදුන් වහන්සේගේ මේ සද්ධර්මයේ තුල කැටි කරලා දේශනා කරන්නේ සබ්බ පාපස්සකරණං සියලුම පවුන කරන්න. සබ්බ පාපස්ස කිව්වේ ඒකනේ. එමෙ නැත්තම් පාපස්සකරණං කියලා දේශනා කරන්න තිබුණනේ. පව් කරන්න එපා. නමුත් සබ්බ පාපස්ස කියන මේ වචනේ අදහස මේ පදේ තේරුම තමයි සියලුම පවුන කරා. එතකොට අපි මේ පාපය කියන එක අපිට පුංචි පවක් ලොකු පවක් කියලා එහෙම වර්ගීකරණය කරන්න පුළුවන් කමක් නැහැ. එයින් අපේ හිත විඳවන විඳවීම අනුව තමයි අපිට පාපයේ කුදුමහත් බව තේරුම් කරන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා සියලුම පව් නොකරයි. හොඳ නරක දන්න මිනිස්සු හැටියට, ඒ වගේම පින පව දන්න මිනිස්සු හැටියට, කුසලයේ අකුසලයේ කියන එක දන්න මිනිස්සු හැටියට, මේ පින පව නොදැන ගත්තත් කුසලයේ අකුසලයේ කියන්නේ මොකක්ද කියන එක නොදැන ගත්තත් හොඳ නරක දන්නවද? ඒ නිසා හොඳ නරක දන්න උදවිය හැටියට මේ නරක දේවල් නොකරයි. කියන්නේ හොඳ නැති දේවල් නොකරයි. මේ හොඳ නැති දේවල් තමයි අපි පව් හැටියට සලකන්නේ. ඒ නිසා බුදුබණේ පළවෙනි කාරණාව තමයි මේ සූත්‍ර දේශනාවන්වල, ඒ වගේම මේ විනය පිටකය තුල, මේ අභිධර්ම පිටකය තුල අපිට සඳහන් කරලා තියෙන්නේ කැටි කරලා කෙටි කරලා සබ්බ පාපස්සකරණං සියලුම පව් නොකර ඉන්න කියලා. ඊළඟට කුසලස්ස උපසම්පදා. කුසල් පමණක් සිද්ධ කරන්න. කුසල් කියලා කියන්නේ යහපත් දේවල්, හොඳ දේවල්, පිං. මේ කුසලේ තියෙන ස්වභාවය තමයි සමහර විට කරන වෙලාවට අපිට ලෝභයක් ඇති වෙන්න පුළුවන්, ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්, මෝහයක් ඇති වෙන්න පුළුවන්. දැන් පවයේ ස්වභාවය තමයි කරන වෙලාවට මිහිරි. කුසලයේ ස්වභාවය, පිනේ ස්වභාවය තමයි කරන වෙලාවට පොඩ්ඩක් අපි පසුගාමි. දැන් අපි රහත් නොවිච්ච පුද්ගලයෝනේ. අපි පෘථග්ජනයෝ. හිතන්නකො කෙනෙක් දානයක් පූජා කරනවා, දානයක් දෙනවා කියලා. මේ වෙලාවට ප්‍රධාන වශයෙන්ම ලෝභය කියන චේතනාව ඉස්මතු වෙන්න පුළුවන්. මේක දෙනවද නැද්ද? මෙච්චර වියදම් කරලා දෙනකොට ඒ මුදල් මට තියාගත්තොත් මට පරිභෝජනය කරන්න පුළුවන්. නැත්නම් වෙන දෙයකට වියදම් කරන්න පුළුවන්. අපිට හොඳට කාලා ඇඳලා සුමානයක් අමාරක් ජීවත් වෙන්න පුළුවන්. ඔන්න ඔය වගේ ලෝභ චේතනාවක් ඉස්මතු වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රතිග්‍රාහකයන් වහන්සේලා කෙරෙහි, හිතමුකෝ අපි භික්ෂුන් වහන්සේලාට දානයක් පූජා කරනවා කියලා. භික්ෂුන් වහන්සේලා කෙරෙහි ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්, තරහක් ඇති වෙන්න පුළුවන්. බොහෝ අය භික්ෂුන් වහන්සේලාට නිකරුණේ දොස් කියනවා. සමහර විට දානමාන පූජා කරනකොට නම් සැරියුත් මුගලන් ආනන්ද නන්ද රාහුල ආදී පරම්පරාවට පූජා කරන්න කියලා එහෙම හිතනවා. බයිනකොට රවණකොට ගොරවනකොට සමහර වෙලාවට මේ සැරියුත් මුගලන් ආනන්ද නන්ද රාහුල පරම්පරාව මතක් වෙන්නේ නැහැ කාටවත්ම. ඒ වගේ ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්. අපි මොකටද මේ දානේ දෙන්නේ? ආමඳුරන් වහන්සේලාට, උන්වහන්සේලාටත් පුළුවන් හම්බ කරගෙන, අර අපේ බුදු පියාණන් වහන්සේටත් කසී භාරද්වාජ බමුණ කිව්වා මම වගේ හාලා පෝරු ගාලා වපුරලා වළඳන්න කියලා කිව්වනේ. ඒ වගේ භික්ෂුන් වහන්සේලාටත් මිනිස්සු අද වෙනකොට චෝදනා කරන්න පුළුවන්. මේක ද්වේෂයේ මුල් කරගෙන ඇති වෙන දෙයක්. ඊළඟට මෝහය. මෝහය කියන්නේ මෝඩකම. මේ දන් දීමෙන් ඇති පළක් නැහැ. අපි මේවා කරන්නේ මේ මිනිස්සු කරන්නන් වාලේ. ඉතින් මේ දේවල් කළා කියලා කෝ අපිට ලැබිච්ච දෙයක් තියනවාද අද වෙනකන්? ඔය විදිහේ මෝඩ සිතුවිලි ඇති වෙන්න පුළුවන්. කරන වෙලාවට ලෝභය, ද්වේෂය, මෝහය කියන ත්‍රි හේතුක අකුසල මූලයන් මුදුන්පත් වෙලා සමහර විට මේ පින කියන එක පොඩ්ඩක් පස්සට ඇදෙන්න පුළුවන්. නමුත් කලකට පස්සේ බලන්න මොන විදියකින් හරි මොන අමාරුකම් මැද්දේ hali අපි පින්කමක් කළාට පස්සේ සමහර මිනිස්සු ජීවිතේ පරදුවට තියලා පින්කම් කරනවා. තවත් කෙනෙකුගේ ජීවිතයක් බේරගන්න මහා දිය කඳන් වලට පනින මිනිස්සු ඉන්නවා. ඒ වගේම අනතුරුදායක තැන් වලින් කෙනෙක් බේරගන්න තමන්ගේ ජීවිතේ පරදුවට තියෙන අවස්ථා තියෙනවා. මේ වෙලාවට තමන් පොඩ්ඩක් පස්ස ගැහුවත් අවසානයේ ඒ දේ කළාට පස්සේ, දානයක් දුන්නට පස්සේ, කෙනෙකුගේ ජීවිතයක් බේරුවට පස්සේ, ඒ වගේම තවත් යහපත් කුසලයක් කළාට පස්සේ බලන්න ඇති වෙන හිතුවිල්ල කොච්චර සුන්දරද කියලා හිතන්නේ. ඒකනම් පිනේස භාවයේ තමයි අපි කරන වෙලාවට අපිට පොඩ්ඩක් ඒක අදිමදි කරාට කළාට පස්සේ ඒ පිළිබඳ හිත හිතා සතුටු වෙන්න පුළුවන්.
එහෙනම් හිත හිතා වැළපෙන දේවල් හිත හිතා පසුතැවිලි වෙන දේවල් පව් වෙනකොට හිත හිතා සතුටු වෙන්න පුළුවන් දේවල් තමයි පිං කියලා කියන්නේ. හදයන් පුනාතීති පුඤ්ඤං හදවතේ ඇතිවෙන ප්‍රීතිය තමයි පිණ කියලා කියන්නේ. චිත්තං පුනාතීති පුඤ්ඤං සිතේ ඇතිවෙන ප්‍රීතිය තමයි පිණ කියලා කියන්නේ. අන්නර පව් කරන පුද්ගලයාට පව් කරන මොහොතේදී ප්‍රීතියක් ඇති වුණාට පස්සේ එහෙම සතුටු වෙන්න පුළුවන් කමක් නැහැ. පිං කරන පුද්ගලයාට පිං කරන මොහොතේදී පසුගාමි සිතුවිල්ලක් ඇති වුණාට පිනෙන් පස්සේ යාට පුළුවන් ඒ පිළිබඳව හිත හිතා සතුටු වෙන්න. හදයන් පුනාතීති පුඤ්ඤං හදවතේ ප්‍රීතියයි පින. චිත්තං පුනාතීති පුඤ්ඤං හිතේ ප්‍රීතියයි පින. අනේ මේ විදිහට හිත ප්‍රීතියට පත් වෙන කටයුතු වල ඔබ නිරත වෙන්න. ඒ නිසා හැම වෙලාවෙම පුළුවන් තරමක් පුංචි හරි පිනක් සිද්ධ කරන්න. හුඟක් අය ඉන්නවා පින් කරන්න සල්ලි හම්බෙනකම්. සල්ලි නැතුව පින් කරන්න පුළුවන්. දැන් හිතන්නකො මේ ලෝකේ කරන්න පුළුවන් ලොකුම දානමය පුණ්‍ය කර්මය කුමක්ද? සබ්බ දානං ධම්ම දානං ජිනාති. සියලුම දානයන්ට වඩා ඉතාමත්ම උතුම් වූ දානේ තමයි ධර්මයේ දන් දෙන එක. තමන් නිසියාකාරව දන්න ප්‍රත්‍යක්ෂ වෙච්ච ධර්මයක් තව කෙනෙකුට කියලා දෙන එක ධර්ම දානමය පුණ්‍ය කර්මයක්. ඒ කටයුත්ත කරන්න. එහෙනම් දැන් නිසියාකාරව දන්න කියලා කියන්නේ මොකක්ද? නොදන්න බණක් තියෙනවනේ, එක එක්කෙනා කියන බණ. ඒ බණ එපා. අපි දන්නවා සත්තු මරන්න එපා පව් සිද්ධ වෙනවලු කියලා අපි කියන්නේ නෑනේ. අපි දන්නවා ඉතාමත්ම පැහැදිලිව ප්‍රාණඝාතය තුලින් පව් සිද්ධ වෙනවා. ඒ නිසා පොඩි දරුවෙක් ළඟට අඬ ගහලා මේ පන්සිල් පද පහ ටික තේරුම් කරලා දෙන්න. ඒක ධර්ම දානමේ පිංකමක්. ඒ වගේම මල් පූජා කරන ගාථාවේ අදහස කියලා දෙන්න. ඒක ධර්ම දානමේ පිංකමක්. ඒ වගේම තමයි අපිට පුළුවන් පුංචි පුංචි සත්තුන්ගේ ජීවිත බේරන්න පුළුවන්. ඒ වගේම පුංචි දරුවෝ වැරදි වැඩවලට යොමු වෙනකොට ඒ වැරද්දෙන් අපිට මුදව ගන්න පුළුවන්. පුංචි දරුවෝ විතරක් නෙමෙයි. ඔය ලොකු මහත් වෙච්ච අය වුණත් කමක් නැහැ. සමහරු ඉන්නවනේ අවුරුදු 60 පැන්නත් අර වඳුරා බිමින් යන්නේ නැහැ වගේ අපේ සමහර අයටත් මේ තමන්ගේ සංසාරගත පුරුදු අත්හරින්න බෑ. ඒ වගේ කෙනෙකුට ඉතාමත්ම ආදරෙන් කරුණාවෙන් යහපත් දෙයක් කියලා දෙන එක, හරි දෙයක් කියලා දෙන එක මේක කුසලයක්. ඒ වගේම තමයි අපි මල්පාන් පූජා කරනකොට දැනගන්න ඕනේ මේ කියන ගාථාවන් වල තේරුම මොකක්ද. ලෝකේ තියෙන හොඳම අනිත්‍ය මෙනෙහි කිරීමේ ගාථාව තමයි භාවනාව තමයි මල් පූජා කිරීමේ ගාථාව. උප්පම් මිලායාති යතයි ධම්මේ කියලානේ අපි අවසානෙට කියන්නේ. මේ මල් මැල වෙලා යනවා. කායෝ තථායාති විනාශ භාවං මගේ ශරීරයටත් මේ ටිකමයි වෙන්නේ. ඔය ටික හරියට දැනගෙන කරනවා නම් ඔතන තියෙන්නේ මොනතරම් කුසලයක්ද කියලා බලන්න. මොකද මේ කුසලයන් අපිට වර්ගීකරණය කරන්න පුළුවන්නේ දාන සීල භාවනා කියලා. දානය කියන එක අපි බලාපොරොත්තු වෙන්නේ සාංගික මහා දානයක්, කඨින දානයක්, ඒ වගේම ළමා නිවාසයකට වැඩිහිටි නිවාසයකට දෙන දානයක් පිළිබඳව හිතන්නේ. දානේ පළවෙනි දානේ ධර්ම දානේ වෙනකොට දෙවෙනි දානේ අභය දානේ. අභය දානේ කියපුවම අපිට මතක් වෙන්නේ මේ මරණයට කැපෙච්ච ගවයෝ විතරනේ. පුංචි පුංචි සත්තු කී දෙනෙකුගේ ජීවිත අපිට දවසකට බේරන්න පුළුවන්. අරක ලොකුයි කුඹියා පොඩි කියලා නෑ, පින පිනමයි. ඊළඟටනේ ආමිස දානේ. ඊළඟට සීලය. සීලය තුල බලාපොරොත්තු වෙනවා අපි සිත කය වචනය කියන තුන්දොර සංවර කර ගැනීම. ඊළඟට භාවනාව. දැන් භාවනාව කියන එක අපි දවසකට බලන්න බුදුගුණ මෙනෙහි කරන්න පුළුවන් අපිට. ඒ වගේම අපිට පුළුවනි තමන්ටම මෛත්‍රී කරන්න, මේ අනුන්ට නැතත් කමක්. සමහර උදවිය වයසට යනකොට තමන්ගේ අතපය වාරු නැති වෙනකොට, ඇස් දෙක පොඩ්ඩක් පේන්නේ නැති වෙනකොට තමන්ට මෙච්චර කල් පෙනීම දීපු ඇස් දෙකට බනිනවනේ. තමන්ට වන්දනා ගමන් යන්න, පින් කරන්න, ඒ වගේම රටතොට බලා ගන්න නොඑක් විදිහට තමන්ට උපකාර වෙච්ච තමන්ගේ මේ දෙපා, තමන්ගේ දෙපා ධනිස් කැක්කුම් හැදෙනකොට, අපි කියනවා දැන් ඔස්ටියෝපොරොයිසිස් කියලා, මේවා ගෙවෙනකොට අපි මේ කකුල් වලට බනිනවා.
ඒවගේම දට්ටික හැලෙනකොට කතා කරගන්න බැරි වෙනකොට දිව පැටලෙනකොට අපි මේ ශරීරයට බනිනවනේ. එහෙම කරන්න එපා. මේ ශරීරයට මෛත්‍රී කරන්න. මේ ඇස් දෙක මට කොච්චර දේවල් බලන්න අවස්ථාව දුන්නද කියලා ඒ ඇස් දෙකට කෘතඥ වෙන්න. ඒ වගේම කන් දෙකෙන් මම මොනතරම් බණ ඇහුවද කියලා මේ කන් දෙක නිසා මම කොච්චර දේවල් දැන කියාගත්තද කියලා පොඩ්ඩක් මොහොතක් හිතන්න. බුදුගුණ මෙනෙහි කරන්න, මෛත්‍රී වඩන්න, ලෝක සත්වයාටම මෛත්‍රී වඩන්න තමන්ටවත් අඩුම තරමි. ඒ වගේම මරණය මෙනෙහි කරන්න. ඒ වගේම අසුබ එහෙම නැත්තම් මේ දෙතිස් කුණුපයන් පිළිබඳව මේ ශරීරයේ තියෙන අර අපේ භික්ෂුන් වහන්සේ නමක් ගමනක් වඩිනකොට උන්වහන්සේට ඉදිරියට මුණ ගැහෙනවා තමන්ගේ ස්වාමි පුරුෂයාත් එක්ක රණ්ඩු වෙලා ගෙදරින් පැනලා දුවන කාන්තාවක්. බොහොම ලස්සන කාන්තාවක්. ස්වාමි පුරුෂයා මේ කාන්තාව හොයාගෙන එනවා. එනකොට ඉදිරියට මුණ ගැහෙන්නේ අපේ හාමුදුරුවෝ. අපේ හාමුදුරුවන් වහන්සේගෙන් මේ මිනිස්සයා අහනවා, ස්වාමීනි මේ කාන්තාවක් එහෙම දිව්වද කියලා. අපේ හාමුදුරුවෝ මොකක්ද කියන්නේ? කාන්තාවක් නම් කොහොමද කියලා මම දන්නේ නැහැ. මෙතනින් ඇට සැකිල්ලක් නම් මට පොඩි හිනාවක් දාගෙන ගියා කියලා. උන්වහන්සේ දැක්කේ එහෙමයි. ඒ වගේ අපි මේ බුදුන් වහන්සේ පිළිබඳව, ඒ වගේම මෛත්‍රිය පිළිබඳව, ඒ වගේම මරණය පිළිබඳව, ඒ වගේම අසුභ භාවනාව මේ දෙතිස් කුණපයන් පිළිබඳව අපි මෙනෙහි කරනවා. එතකොට දාන, ශීල, භාවනා කියන මේ ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් පින් කියපුවාම හැම කෙනෙක්ම හිතන්නේ මේ සල්ලි වියදම් කරලා මහා ලොකුවට කරන මල් පූජා, අටපිරිකර පූජා, ඖෂධ පූජා, කප්රුක් පූජා මෙව්වා පිළිබඳව තමයි මිනිසුන් පින් හැටියට සලකන්නේ. සල්ලි වියදම් කරන්න නැතුව කරන්න පුළුවන් ඉතිරි පින් ගැන අපි හිතන්නේ නැහැ. ඒ නිසා සබ්බ පාපස්ස අකරණං සියලු පව් නොකරන්න වගේම කුසලස්ස උපසම්පදා හැම වෙලාවෙම පින් කරන්න. සචිත්ත පරියෝදපන. ඊළඟ කාරණේ මේ බුදුබණ කැටි කරලා තියෙනවා. තමන්ගේ සිත දමනය කරගන්න. මේක තමයි බොහොම අපහසුම දේ. මොකද සිතේ ස්වභාවය තමයි මේ දියෙන් ගොඩ දාපු මාළුවෙක් වගේ ගැහෙනවා. ඒ වගේම තමයි ශරීරයේ ගුහාමක් කොටගෙන වාසය කරනවා. හිතිච්ච ගමන් එළියට යනවා, හිතිච්ච ගමන් ඇතුළට එනවා. අය අහන්න බලන්නේ. කාගෙන්වත් එහෙම අවසර ගන්න අවශ්‍ය නැහැ. හිතිච්ච තැන නතර වෙනවා. ඒ නතර වෙලා එතන ඇලෙනවා. අපිට ඇස් දෙක පියාගෙන ශරීරයේ මෙතන තියාගෙන අපේ හිත යවන්න පුළුවන් ලෝකෙ වටේ යවන්න පුළුවන්. හිතේ ස්වභාවය එකයි. ඒ වගේම තමයි කුලප්පු වෙච්ච කුළු මීමෙක් වගේ. එහෙම නැත්තම් කැලේ ඉන්න හරකෙක් වගේ හරියට මේ හිත. ඒ තරම් දඩබ්බරයි. එහෙම හිත අපි කොහොමද සංසුන් කරගන්නේ? හිතන හිතන තැන නවතින, දඟලන, දුවන, පනින මේ හිත සංසුන් කරගන්න බොහොම ලේසියෙන් අපිට කරන්න පුළුවන්. හිත දමනය කරගන්න, හිත පාලනය කරගන්න අපිට කරන්න පුළුවන් මේ. කොහොමද අපි අපේ මේ හිත දමනය කරගන්න, හිත පාලනය කරගන්න, හිත සංසුන් කරගන්න? බොහොම ලස්සන කවියක් තියෙනවා පස්සේ ගීතයක් වෙච්ච. මේකත් මේ අපේ බුද්ධ ශාසනයට, බෞද්ධ සාහිත්‍යයට සම්බන්ධ සංසිද්ධීන් වල ප්‍රතිඵලයක් තමයි මේ කවිය. පස්සේ කාලෙක බොහොම ලස්සන ගීතයක් බවට පත් වෙනවා. දියාලුවෝ වේලිතන ඇලහරවාදිය පුරවා රන්වන් රන් වියට වලින් අටු පුරවානම්. දියාලුවෝ කියලා කියන්නේ ගොවියෝ. මේ දියාලුවෝ ඇල පුරවල වතුර අරගෙන ගිහිල්ලා ගොවිතැන් කරනවා. මොකද මිනිස්සුන්ට බඩගින්න තිබ්බට බඩගිනී කියලා කුඹරට ගිහිල්ලා බත් ගේන්න බෑ. බඩගිනී කියලා කුඹරට ගිහිල්ලා හාල් ගේන්නත් බෑ. බඩගිනී කියලා කුඹරට ගිහිල්ලා වී ගේන්නත් බෑ. මේ වී ටික ගෙට ගන්න, රත්තරම් පාට වී ටික ගෙට ගන්න ගොවියෙක් කොච්චර ඉවසනවද? වතුර හරවලා, දෙපාරක් හාලා, නියරවල් රැහැලා, නියරවල් බැඳලා, හෝරු ගාලා, ඊළඟට වපුරනවා. වපුරලා මොකද කරන්නේ? වපුරපු දා ඉඳලා මේක සත්තුන්ගෙන් ආරක්ෂා කරන්න ඕනේ මේ ගොවිතැන. ඒ වගේම ස්වභාවික විපත්වලින් ආරක්ෂා කරගන්න ඕනේ. ඒ වගේම සොරසතුරන්ගෙන් ආරක්ෂා කරගන්න. මෙච්චර කාලයක් රැකලා අවසානෙට
ගොයන් ටික කපන දවසෙත් මහ වැස්සක් වැස්සොත් මොකද වෙන්නේ? ඒ නිසා පුදුමාකාර ඉවසීමකින් එවැගේම පුදුමාකාර කැපවීමකින් තමයි මිනිසුන් මේ රන්වන් පාට වී ටික ගෙට ගන්න. ගෙටගෙන ආවට පස්සේ ඉතින් ඕක හාල් කරලා බත ලිපේ තියලා ඒක ඉදෙනකන් ඉන්න බැරි එක වෙනම දෙයක්. නමුත් පුදුම ඉවසීමකින් යුක්තව දියාලුවෝ රන්වන් පාට වී යට ටික ගෙට ගන්න. රුක්වඩුවෝ ගස්සිරලා ඇදෑරලා ගැට රැහැලා මල්කම් ලියකම් ඇඳ පුටුරුවට තනානා. නිදිමතයි කියලා ඇඳක් හදන්න බෑ. ඉඳ ගන්න ඕන කියලා පුටුවක් හදන්න බෑ. මේ ගහක් ලෑලි බවට පත් කරලා ඒකේ ඇද තැන් පළුදු තැන් අයින් කරලා ඉතාමත්ම ඉවසීමකින් යුක්තව කටුව මිටිය නියන කියත මේ වගේ වඩු උපකරණ පාවිච්චි කරලා මල්කම් ලියකම් කැටයම් සහිත ඇඳ පුටු මේස හදන්නේ බොහොම ඉවසීම. ඒ වගේම ලෝකුරුවෝ ගිනියම් කොට යකඩ තලාපන පොලා මුවහත ඇති අවි ආයුධ නිම කරවානම්. ලෝකුරුවෝ කියලා කියන්නේ කම්මලේ ඉන්න බාසුන් නෙමෙයි. මේ ලෝකුරුවෝ යකඩ ගුලියක් අරගෙන මේක තලලා සියුම් සැත්කමක් කරන්න පුළුවන් ප්‍රමාණයේ ආයුධයක් නිෂ්පාදනය කරන්නේ පුදුමාකාර ඉවසීමකින් යුක්තව. එහෙම ඉවසීමක් තිබ්බේ නැත්නම් ඒ රළු යකඩ ගුලිය ආයුධයක් බවට පත් කරන්න පුළුවන් කමක් නැහැ. එහෙමනම් අපිට පුළුවන් වෙන්න ඕන. අපි තව පොඩ්ඩක් ඔබ්බට ගියොත් අවකන බුදු පිළිමේ ඉස්සරහට ගියපුවාම අපිට දැනෙනවා, අපිට තේරෙනවා අවකන බුදුන් වහන්සේ ඉදිරිපිට අපි කොච්චර පුංචිද කියලා. බුදුගුණ ඉස්සරහ අපි කොච්චර පොඩිද කියලා හිතෙනවා. මහා කළුගලකින් මේ නිර්මාණය කළ ඉවසීම. සමාධි බුදු පිළිම ඉදිරියට අපි ගිහිල්ලා හිටගත්තහම සමාධි බුදු පිළිම වහන්සේගේ ඒ අට පැත්තකින් නිකුත් වෙන පෙනෙන අට ආකාරයක සමාධිය මතු කරලා ගත්තේ අපේ ගල්වඩුවා පුදුමාකාර ඉවසීමකින්. මේක ගෙදර නෝනත් එක්ක තරහ වෙලා ගිහිල්ලා සමාධි පිළිම නෙළුවා නම් මේ කාන්තිය මතු කරන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම ආමිනේ මං සමාධි පිළිම නෙලන්න යනවෝ කියාගෙන ගිහිල්ලා හදිස්සියෙන් නෙළුවා නම් මේ දේ කරන්න පුළුවන් කමක් නැහැ. පුදුම ඉවසීමකින් මේ දේ කළේ. එහෙමනම් අපිට පුළුවන් වෙන්න ඕන මෙච්චර මේ අහස උසට දාගැබ් හදපු මහා සමුද්‍ර පරදන වැව් හදපු ජාතියකින් පැවතේන අපිට ඇයි බැරි මේ සසර පුරා සරණ තුරා දුවන පනින දඟලන හිත දමනය කර සුවපත් කරන්න? ඒකට නුවණක් ඇත්නම් මේ දේ කරන්න පුළුවන්. නුවණ තියෙනවා පාවිච්චි කරන කෙනෙකුයි හොයාගන්න නැති. නිවන තියෙනවා යන කෙනෙකුයි හොයාගන්න නැති. මේක සියලු බුදුවරයන් වහන්සේලාගේ අනුශාසනාව ඒතම් බුද්ධානුශාසනං. සියලු පව් නොකරන්න පින් පමණක් සිද්ධ කරන්න සිත දමනය කරගන්න මෙය සියලු බුදුවරයන් වහන්සේලාගේ අනුශාසනාවයි. එනම් මෙන්න මේකට තමයි බුදුබණ කියලා කියන්නේ. මේ බුදුබණ හොයාගෙන රටවටේ ලෝකෙ වටේ දුවන්න ඕනේ නැහැ. මේ ටික දන්න අපි පුළුවන් තරමක් අපි දැනගන්න ඕනේ සියලු පව් වලින් ඈත් වෙන්න, පසුතැවිලි වෙන දේවල් නොකර ඉන්න, කුසලස්ස උපසම්පදා හිත හිතා සතුටු වෙන්න පුළුවන් දේවල් දාන ශීල භාවනාදී කුසලයන් තුල නිරත වෙන්න. කුසලය කියපුවම මුලින්ම මතක් කළා වගේ දාන විතරක් නෙමෙයි, ශීලයත් භාවනාවත් මේකට අයිති. ඒ වගේම අපි දැනගන්න ඕනේ සචිත්ත පරියෝදපණං, තමන්ගේ සිත දමනය කරගන්න පිරිසිදු කරගන්න. ඇහෙන් රූපාදී අරමුණු ලැබෙනකොට, කනෙන් ශබ්දාදී අරමුණු ලැබෙනකොට ඒවා හිතත් එක්ක බද්ධ වෙලා හිතේ පස්සේ දුවන දිවිල්ල නතර කරන්න තමන්ට පුළුවන්කම තියෙන්න ඕනේ. මෙන්න මේකයි සියලුම බුදුවරයන් වහන්සේලාගේ අනුශාසනාව. සියලුම දානයන්ට වඩා උතුම් වූ දානයේ ධර්මයේ දන් දීම, ධර්ම දානමය කුසලය සිද්ධ කිරීම තුල අපි සිද්ධ කරගත්තා වූ මේ පුණ්‍ය ශක්තිය ලෝකේ ශාසනය අපව ආරක්ෂා කරන්නා වූ සම්‍යක් දෘෂ්ටි කුසීලු දෙවිදේවතාවුන් වහන්සේලාගේ නිවන් පිණිසම හේතු වේවා, වාසනාව වේවා. අපි සෑම සියලු දෙනාගේමත්
නිවන් පිණසම මේ පුණ්‍ය ශක්තිය හේතු වේවා වාසනාව වේවා. ABC මාධ්‍යාලයේ ප්‍රධානී ගරු රෙනෝ සිල්වා මැතිතුමන් ප්‍රමුඛ හිරු පිරිවරටත් මේ පුණ්‍ය ශක්තිය අනුමෝදන් වේවා. අපි හැමෝම එකම සද්ධර්ම මණ්ඩලයක නිවනින් සැනසීම ලබා ගනිවා කියලා කවුරුත් සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. හැමෝටම තෙරුවන් සරණයි. සමාජ සංගායනා